Aiboang wala හැම දෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful princess line dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන princess line ගවුම කොහොමද නිවැරදිව නිර්මාණය කරන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා අද මම පාවිච්චි කරන්නේ බුරුලක් රහිත බේසික් බ්ලොක් එක. ගවුමේ දිග විදියට මම අඟල් 36ක් ගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. දැන් අපි මේ විදිහට අංශ ඩාටයක් තින ඩාටයක් ලකුණු කරගමු. කර පළල අඟලකින් වැඩි කරගන්නවා. ඒ වගේම ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා අඟල් භාගයේ සිට අඟලක් වලට ඇතුළට ලකුණු කරගන්න පුළුවන්. කැමති නම් මූලික අත්කටනුත් අඟල් භාගයක් පහළට දාන්න පුළුවන්. මම මෙතනදී පහළට දාන්නේ නැහැ. දැන් අපි princess line හැඩය නිර්මාණය කරගන්න යන්නේ. මම අඟල් 4මාරක් පහළට දාලා මේ විදිහට හොඳින් බලන්න රූල තියලා මේ ඩාට් එක හරහා මේ විදිහට ඇන්ගල් විදිහට රූල තියලා මේ හැඩය නිර්මාණය කරගත්තා. දැන් අපි මෙතන තියෙන මේ මිම්ම අපි අංශයටත් අරගෙන මේ අංශයත් හැඩ කරගන්නවා. මේ දුරම පළවෙනි කොටසේ තියෙන දුරම දෙවෙනි කොටසටත් අපි නිර්මාණය කරගන්නවා. මෙතන කෑලි ඉස්සරහට දෙකක් තියෙනවානේ. මෙන්න මේ විදිහට ඒ දුරම අපි මේ අංශයේ තියෙන පැත්තටත් අපි ලකුණු කරගන්නවා. ඒ වගේම අංශයෙන් හැඩ කරගන්න අමතක කරන්න එපා. මේ ඔයාලට මේ විදිහට උස මැනලා ඊට පස්සේ මේක ෂේප් කරගන්න පුළුවන්. මේ අපි ඉදිරිපසට අල්ලන කොටස් දෙකේම අපි හැඩ කපා ගන්න ඕන. ඒ වගේම මේ විදිහට අංශිනුත් ඔයාලට 8න් 3ක් හෝ 8න් 4ක් දෙපැත්තටම පහළ කොටසයි ඉහළ කොටසයි ලකුණු කරගත්තාම ලස්සන ඇන්ගල් හැඩයක් මේ princess ගවුමට ලබා දෙන්න පුළුවන්. ඉතින් ඒක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලා මේ විදිහට දුන්නොත් ගවුම ගොඩක් හැඩ වෙනවා. දැන් අපි මේ එක කොටසක් ට්‍රේස් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට කැමති නම් ඒ ඇඳගත්ත සම්පූර්ණ බ්ලොක් එකම තියාගෙන දෙපැත්තම ට්‍රේස් කරලා ගන්න පුළුවන්. මම මේකේ එක පැත්තක් කපාගෙන අනිත් පැත්ත ට්‍රේස් කරලා ගන්නවා. මට අවශ්‍ය නැති නිසා. ඉතින් ඔයාලා එහෙම කරන්න එපා. ඔයාලා මේ ඩ්‍රාප් එක තියාගෙන ඒක ට්‍රේස් කරලා කොටස් දෙකම පරිස්සමට තියාගන්න. ඉතින් මම මේ විදිහට එක කොටසක් ට්‍රේස් කරගන්නවා අනිත් එක පතුරෙන් කපා ගන්නවා. අපි මේ අංශ ඩාටය මේ විදිහට පොයින්ට් එකටම ඇඳලා මේක වසා ගන්නවා. දැන් මම මේ ඉනත් මේ විදිහට හැඩ කරගන්නවා.
මේ ඉදිරිපස කොටස අපි දැන් ලස්සන නිර්මාණය කරලා ඉවරයි. අමතක කරන්න එපා. මේ හැම කොටසකටම මෙහෙම වාසි තියාගන්න ඕනේ. දැන් අපි පිටිපස කොටස තමයි නිර්මාණය කරන්න යන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට පිටිපස කොටස විශේෂයෙන් අපි සිපර් එකක් දාලා නිර්මාණය කරනවා නම් බුරුලක් රහිත බේසික් බ්ලොක් එක අරගෙන මේ පතුරම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම ඉදිරිපසට වගේම පිටිපසටත් අඟල් 36ක් තමයි ගන්නෙ. මේ විදිහට මම ලකුණු කරගන්නවා මගේ ඉන ඩාට් එක. ඉතින් ඉදිරිපසට කෙරුව වෙනස්කම් වලට සමාන වෙනස්කම් තමයි පිටිපස්සෙත් කරන්නේ. හැබැයි ප්‍රින්සස් ලයින් හැඩය අපි 4මාරක්ම ගන්න අවශ්‍ය නැහැ. ඔයාලට 3මාරේ සිට 4ක් ගන්න පුළුවන්. ඉතින් මේ හැමෝටම අපේ ප්‍රින්සස් ලයින් හැඩය එක වගේම නැහැ. සයිසස් වෙනස් වෙනකොට මේක වෙනස් වෙනවා. ඉතින් මේ විදිහට අපි පිටිපස්ස අංශයත් ලකුණු කරගන්නවා. ඔයාලට මේ අවස්ථාවේදී ඉදිරිපස පතුරම නිර්මාණය කරගත්ත විදිහටම ඒ ඇන්ගල් එකට, ඒ කියන්නේ අපි ඉදිරිපසට දුන්නු ඒ හැඩයම අරගෙන පිටිපස්සට දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට අරගෙන ඉදිරිපස කොටසට අපි දුන්නු ඒ අංශය පැත්තෙන් දුන්නු මේ ඒ ලයින් හැඩයම ඔයාලට මේ පිටිපස් පැත්තටත් මේ විදිහට දෙන්න පුළුවන්. ඉතින් මේ ක්‍රම කිහිපයකට මේ ප්‍රින්සස් ලයින් ගවම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට 100%ක්ම ඇඟ හැඩය ඉස්මතු වෙන විදිහට ලස්සනට නිර්මාණය කරන්න පුළුවන් බ්ලොක් එකක් තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වගේ ලස්සන මෝස්තර ඔයාලට ඉදිරියටත් බලා ගන්න පුළුවන්. ඔය වගේම ඔයාලට පුළුවන් මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙලා වැඩිපුර දැනුමක් ලබා දෙන්න. මොකද හැම දෙයක්ම ඔයාලට YouTube එකේ කියලා දෙන්න අමාරුයි. ඉතින් කැමති නම් මගේ කෝසස් වලට සම්බන්ධ වෙලා ඔයාලට වැඩිදුර අධ්‍යාපනය කරන්න පුළුවන්. ඉතින් මම මූලික කර පළලිනුත් අඟලක් වැඩි කරගත්තා. කර ගැඹුරුනුත් අඟලක් වැඩි කරගත්තා. ඒ වගේම ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා මම අඟලක් වැඩි කරගත්තා. ඉතින් ඔයාලට අඟල් භාගයේ සිට අඟලක් වැඩි කරගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මූලික අත්කඩේ ඉඳලත් අඟල් භාගයක් ඔයාලට ඕන නම් බුරුලක් විදිහට දෙන්න පුළුවන්. ඒත් මම දුන්නේ නැහැ. ඉතින් ඔයාලා පිටිපස්සටත් මේ විදිහට මේ කොටස් ටික ට්‍රේස් කරගන්න ඕනේ. ඉතින් මම මෙතනදී පතුරෙන් එක් කොටසක් ලබා ගන්නවා. අනිත් කොටස ට්‍රේස් කරගන්නවා. ඉතින් අමතක කරන්න එපා. ඉදිරිපසට දුන්න මේ ඇන්ගල් හැඩය අපි පිටිපස්සටත් දෙනවා. ඉතින් දෙසැම්බර් මාසයේ පවත්වන අලුතෙන් පටන් ගන්න ඩාට් මැනිපියුලේෂන් ඒ වගේම ග්‍රේඩින් පාටි ෆ්‍රොක්ස් වලට ඔයාලට කැමති නම් සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් වැඩි විස්තර දැන ගැනීම සඳහා මම මෙතන දාලා තියෙන WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න පුළුවන් ඔයාලගේ නම සමග. ඒ වගේම අමතක කරන්න එපා මේ හැම කොටසකටම මෙහන් වාසි තියාගන්න ඕනේ. ඉතින් පිටිපස්සට සිපර් එකක් දානවා නම් ඔයාලට මම කලින් කියලා දීලා තියෙන ක්‍රමයටම 8න් 3ක් හෝ 8න් 4ක් සිපර් එක ඇල්ලන ඒ අපි හැඩය ලස්සනට ඇඟට හේතු වෙන්න විදිහට නිර්මාණය කරන්න ඕන නම් ඒ හැඩය හරියට නිර්මාණය කරගන්න ඕන. ඉතින් මම මෙතනදී 8න් 3ක් මේ විදිහට ඉහළටත් පහළටත් කපලා ඉවත් කරනවා. ඒ 8න් 3 අනිවාර්යයෙන්ම මේ අංශයට දෙන්න අමතක කරන්න එපා. ඉතින් මං හිතනවා ඔයාලා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න කියලා මං ආරාධනා කරනවා. ඒ වගේම යාළුවොත් එක්ක share කරගන්න. ඔයාලගේ වටිනා අදහස් comment box එකේ දාන්න. ඉතින් මේ විදිහට ඔයාලා මේ කොටස් දෙකේම අංශය හැඩ කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයාලා අලවල බලනකොට ලස්සනට මේක join වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ලස්සනට අපිට මේක නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඔයාලත් කරලා බලන්න. ඒ වගේම රෙද්ද කපලා මහලා බලන්න. අනිවාර්යයෙන්ම 100% සාර්ථක ප්‍රින්සස් ලයින් ගවුමක් ඔයාලට මසා ගන්න පුළුවන්. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්.
Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.